හායි, ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ Phantom Cry YouTube channel එකත් එක්ක. අද ගහන්න යන්නේ Vice City. අපි එහෙනම් වීඩියෝ එක පටන් ගමු. හරි, අපි එහෙනම් මේ කාර් එක නගමු. කාර් එකෙන් ගිහින් ගේම දෙන්නේ කාර් එක. අද CI එක මිෂන් එකක් ගහන්න යන්නේ. නමක් ගමන් නම් දන්නේ නෑ හරියට. දන්නේ C කියලා විතරයි. කොහොමද ඩ්‍රයිවිං නේ? ඩ්‍රිෆ්ට් එක ගත්තා හැබැයි වැරදි පාරකට ගත්තා ඒක වෙනම කතාවක්. ඉතින් ජීප් හිටන් අප්පා යන්නේ ලැම්බෝගිනියට. ලැම්බෝගිනි නෑ නෙමෙයි මේක. හැබැයි මං කියන්නේ ලැම්බෝගිනි කියලා. දුන්නා. යෝ නැවැත්තුවා. බැස්සා ගියා. මම මේක ස්කිප් කරලා දානවා. ඔව් බල බල ඉන්න වෙලාවක් නෑ. අම්මට උඩු චේන් ෂෝ එකෙන් ගේම ගහන්න තියෙන ගැම්මට. අපි මේ කාර් එකේ යන්. රවලා ගන්න අනිත් පැත්ත. ඔය චේන් ෂෝ හරියන්නේ නෑ. අන්න අතන ගන්න නැත් තියෙනව නේද? දෙමු ගන්න එකෙන් වැඩි ඔය චේන් ෂෝ හරියන්නේ නෑනේ. දන්නවනේ ඉතින් මගේ හැටි චේන් ෂෝ හරියන්නේ නෑ මට. හොටගත්තා ගියා. ගැම්මට. යෝ. කරකලා ගන්න, කරකලා ගන්න. පොඩ්ඩක් වටේ ගැහුවා වගේ කමක් නෑ. ඊළඟට. දැන් මගේ හાર્ට් එක 100ක්ම තියෙනවා. හෙල්ත් එක. කොහොමද නේ ඩ්‍රයිවිං? අති විශිෂ්ටයි නේද? මගේ ඩ්‍රයිවිං හොඳයි නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඩ්‍රයිවිං හොඳ නැත්තම් ලයික් එකක් දාගෙන යන්න. එතකොට මට අඳුර ගන්න පුළුවන්. අයියා කෙනෙක් නිවන් ගියා අම්මට හුඩු මං ආසම කාර් එක. හැප්පිලා ඒක ඉස්සරහටමයි වැටුනේ. මගේ වාසනාව. මං ආසම පාට අපි ඒක අරන් යන්න. කොහොමද ගැම්ම? නිකන් නයිට් රයිඩර් කාර් එකක් වගේ. හැබැයි නයිට් රයිඩර් කාර් එක නෙමෙයි. නෙමෙයි ඒක. ඒක නෙමෙයි ඔය. පොඩ තේරුම් ගන්න කියලා. අම්මට. අයියෝ ටැක්සි එක හැප්පිලා ඉස්සරහ හුඩ් එක ගැලවුණා. කොහොමද මේ බලන්නේ? කොහොමද නේ ඩ්‍රයිව් මං අහන්නේ හොඳ. අම්මට මූලෙන් යන්නේ අම්බෝ. මොකක් හරි වුණාද? මං නම් මොකුත් වුණා දැක්කේ නෑ. ඕකේ. යන් ආයෙ පාර මිෂන් එකට යන්. නැවතත් චේන්ජ් ෂෝ එක ආයෙ කාර් වල යන්න ඕනේ නෑ. ගිහිල්ලා මැරෙන්න තියෙන්නේ. කාර් බයි නම් මොන වේද යන්න තියෙන්නේ බයික් වල. මේ ගන්නත් ගමු. බයික් එකක් අන්න අද තියෙනවා. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැද්ද ලයිට් එකක් තියෙන බයික් එකේ? ආ නෙමෙයි. අඩු ඌවට සැලෙනවද අපි? කැම්ම ගන්න ටොමි අයියේ. යන්. කලින් පාර ගිල්ල වැරුණා මේ පාර හැප්පිලා කියලා කට ගත්තේ නෑ. මං කියන්නේ ගියේ මේ පාර හැප්පිලා මැරෙනවා කියලා. හැබැයි කියලා කටවක් ගන්න හම්බුන්නේ නෑ, හැප්පුණා. අම්මට. ඕකේ යන්. අම්මෝ ආයෙ පාරක් අර කාරේ තියෙනවා වාසනාවන්ත කාරේ ඒ කියන්න ඕනේ නෑ. හැබැයි මේකත් වාසනාවන්ත බයික් එකනේ. බලමු මේ පාර මුහුදු පත්ලටම යයිද දන්නෙත් නෑ. කොහොමද යන්නේ ඈම? ගැම්මනේ. අම්බෝ. ඒ වුණා එහෙමයි කියලා ඉතින් කියපු ගමන් හැප්පෙන්න ඕනේ නෑනේ. ලයික් කරු වලටත් උඩින් යන්නේ. මෙව්වා බෙහෙත් කරන්න එහෙම. ලංකාවේ එහෙම නම් වෙනම හොස්පිටල් හදන්න වෙනවා. අඹෝ. කාර් වලින් නම් ලොකු අපලයක් තියෙනවා. ආන් අර බයික් එකක් එනවනේ මොකද්ද? අම්මට හුඩු අර ගෝස්ට් රයිඩ් එක වගේ බයික් එක. අරක දාලා මේක යන්. මේක ඉච්චර පෙරලෙන්නේ නැද්ද කොහෙද? නැද්ද කොහෙද? ආ ඉතින් ගෝස්ට් රයිඩ් වගේ යන්නේ ඈ. ගැම්ම කොහොමද නේ? අම්මෝ. නූලේ. අම්මෝ. අම්මට හුඩු යකෝ කාර් එක විසි වෙච්ච පිටිපස්ස. ඇත්ත ලෝකෙ එහෙම වුණා නම් ඔය කාර් එක හෙල්ලෙන්නේවත් නෑ. බයික් එක උඩින් යයි. එහෙම උඩින් යන්නෙත් නෑ. උන් ගැම්මට අපි තැනට ආවා. ඇතුළට යන්න තියෙන්නේ. පොඩ්ඩක් ලං කරකලා ඉතින් ගැම්මට පාක් කරලා යන්න දන්නවනේ. ඕනේ දැන් පිළිවෙලකට ගන්න දැනගන්න ඕනේ. එහෙම කියලා ඉතින් මහ ලොකු පිළිවෙලක් නෑ. අම්මට ඉන්න තඩියෙක් ඉන්න. අද තඩියගේ බඩ පලනවා. මරින් කොතෝ. ආන් අර උදුවන. ඈ. ඔහොම දුවන්න ඕනේ නෑ ඉතින්. ඔය හිටු. නැද්ද? ඈ. මේකට යකෝ එක වෙඩිල්ලක් තිබ්බට මදිද? මදි මේ මේ ගේම් එකනේ. හැම දෙයක්ම රියල් ලයිෆ් ගන්න හොඳ නෑ. අං ඒ දුවන හැටි විතර ඇත්තට වැඩ කරන්නේ. මේ මුනුත් එනවා අම්මට හුරු පොලිසියනුත් එනවා. ආයේ ඕන්නේ සටන් කරගන්න. මං මේ බයට නෙවෙයි දුවන්නේ. බය නෙවෙයි හරි. උඹලට බය කවුද? හ්. එහෙනම් ඈ. උඹලට බය කවුද? හ්. පොලිසියටවත් බය නෑ මම. එහෙමයි කියලා ඉතින් ඔහොම ඉන්න එපා කිව්ව. විහිළුවනේ කරේ. මං බය පිස්සුද? අම්මට උඩු. පොලිසියෙන් මාව හොයන් යනවා මං පොලිසිය හොයන් යනවා. කොහොමද කියන්නේ? විහිළුවක් කරේ ඉතින් අයියෝ ඔහොම ඉතින් හප්පන්න ඕනේ නෑ එහෙමයි කියලා. මං ගන්න. අපරාධනේ මගේ බයික් එක. ලක්ෂ ගාණක් වියදම් කරලා ගත්තේ. කාටවත් කියන්න බං මං මේක උස්සපු එකක් කියලා. හි. පේන්ට් ෂොප් එකට යන්න තියෙන්නේ. මේ පොලිස් කාරයෝ හරිම නුවණක්කාරයි. වාහනේ පෙව්වා. පොලිසියෙන් අපිව හොයන්න බැහැ. පොලිසියට. අයියෝ හැරවෙන්නේ නෑ මේ ගහලබ්බ. ආවා ගැම්මට. අපේ බයික් එක නිල් පාට වුණා. පොලිස් තරු ටිකට කෙල වෙලා ගියා. අනේ මන්දයි. Mission passed. අපි ඊළඟ මිෂන් එක කරන්නත් යන්. අපේ CIA mission එකම කරමු. අම්බෝ. මේක හරවන්න නම් කීබෝඩ් එක උඩ නැගගෙන ඔබන්න ඕනේ. අම්මෝ. මේකේ මං ඒක හද බලන්නම්. මං ඊළඟ එපිසෝඩ් එක ගෙනාවොත් ඒ වෙද්දි සවුන්ඩ්ස් හදාගෙන තියාගන්න. එහෙම හොඳයි. අම්මෝ තව පොඩ්ඩක් සීයා නිවන් යනවා. සීයා බේරන්න ගිහිල්ලා තව පොඩ්ඩක් මං නිවන් යනවා. ඕකේ. පොලිස් කාරයෙක් ඇයි දන්නේ අර උගේ පස්සෙන් දිව්වේ. පොලිස් කාරයට පොල්ල දීලා පැනලා ගිහිල්ලා. අවුලක් නෑ. අයි ගැම්මට යන්නේ. දන්නවා ඉතින් අම්බෝ තව පොඩ්ඩේ ලැම්බෝගිනියක් උඩින් යන්නේ. අම්මට හුඩු මේ අර මගේ ආපු බයික් එක අපි ඒකෙන් මෙයන් එන්නේ. ඒක තාම මෙතන තියෙනවා. පුදුම ඩීස්පෝන් උන්නේ. PCJ 600. අම්බු අම්බු කොහොමද වීල් එකනේ? ඒක මං ගහපු යන්නේ මේක ඔටෝ වෙච්ච එකක්. ඒක වෙනම කතාවක්. ඒ වුණාට මං කියන්නේ ඒක මං ගැහුවා කියලා. අම්මෝ තව පොඩ්ඩක් අක්කා නිවන් යනවා. අයියෝ. කවුරු හරි හැප්පෙන්න ගියොත් අනිවාර්යෙන් මං හැප්පෙනවා. ඇයි ඔය එහෙම? කපලා ගන්නෙ කපලා. අම්මෝ තව පොඩ්ඩෙන් පොල් ගහේ නවතින්නේ. පොල් නේ බං මේ මොනවා හරි. මෙතන ගානට වණ්ඩිය පාක් කරන්න යන්නේ. ගානට නම් බැරි වෙයි කොහොම හරි පාක් කරන්න. අපි මේ හෙල්ත් එකක් ගමු. හෙල්ත් එක මගේ නෑනේ 21යි තියෙන්නේ. අර පොලිස් කාරයෝ මට හොඳට සැලකුවානේ. අම්මට සීතාව පොඩ්ඩේ අත්තම්ම නිවන් යනවා. කොහොමද නේ ගැම්ම? බයික් එක නම් හොයන්නවත් නෑ. ඉතින් විෂන් පාස් නෑනේ. මං හිතුවා මිෂන් පාස් එකක් කියයි කියලා. අයි කලින් කීවා නේද? දන්නේ නැද්ද? සිහිය ඉල්ල. අද චීටගෙන් යා චීටා. චීටා නේද මේ? ඔව් චීටා. නිල් චීටා. අපි ගන්න රීලෝඩ් කරගමු. මේක ආයෙ පාරක් ගත්තාම අපිට ඇමෝස් හම්බෙනවනේ ඇමෝස්. ඇමෝ නේෂන් එකක් ගැන කියවනවා. පිස්සු දානේ ඇමෝ නේෂන් එකෙන් ගන්න බඩු පිස්සු හැදේ සඳ බැබලේ. I think මේ එළියට ගන්න මං කාප්පා ඒකට මං ඉතින් යන්නේ මේකේ. ඉතින් අපි පොෂ් මිනිස්සුනේ මෙයා. උඩු මම ගිනි ගත්තේ නෑ. ගිනි ගන්න නැතුව මෙතෙන්ට දාගන්න පුළුවන් වුණා ලොකු දෙයක්. අම්මට හුරු ගිනි ගන්නවා ගිනි ගන්නවා දුපා දුපා කැම්ම ගන්න ටොමි අයියේ අම්මෝ දෙදරලා ගියා. ඕ ඕකේ ඇතුලේ ඉන්න මිනිස්සුන්ට කොයි වගේද මේ ඉන්නේ පොර. ඒ මල්ලේ ඒ ඒ ඊ අර මොකෙද්ද ඉන්නේ? ඊ ඒ STFN ද? අම්මට උඩ STFN නේද? ඊ ඊ වගේ කැත වැඩ ගන්න එපා. ඊ අමාරු දිව්වා. ඊ ඊ ඔය හිටු ඔය හිටු තුපා අන පයි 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 අයියෝ පැ ටොමි අයියේ ගැම්ම ගන්න. ආ මට ඉතින් බයික් එකක් තියෙනවා බයික් එකේ ඕක පස්සෙන් ගිහින් මං අද ඕක කනවා. එහෙම මේ අපිට පොල්ල තියලා පැනලා යන්න බෑනේ. අයියෝ මූ මට කලින් ගියාට මුට මගේ තරම් වේගෙන් යන්න බෑ. මාරු. ඒ මල්ලේ මට උඩ. ආන් අරු ගියා. එක්ක මූ හෙමින් යනවා නැත්තම් මේ කියන්න ඕනේ. මල්ලේ අම්මට හුඩු. අරු පොලිස් කාර් එකේ නැවතුනේ. ආන් ටැක්සියක් තියෙනවා. ආන් අරු ගියා. ටැක්සියක් තියෙනවා ඒ කියන්නේ ඒ කියන්නේ. මී බයික් වල යන්න බෑ. බයික් වල ගියොත් එහෙම හැප්පිලා මැරෙන්න. මං හිතනවා ආයෙ පාරක් ගිලෙන එකක් නෑ කියලා. මොකද ඉතින් මේ සුපිරි ගේම් එකේ පීනන්නත් බෑ. ඉතින් ඔය පොලිසි ඉතින් අප්පන්න ඕනේ නෑනේ මං. මං එහෙම වැරැද්දක් කරේ නෑ. අරුනේ ඉතින් වැරැද්දක් කරලා මට පොල්ල තියලා දුවන්නේ. ඔය හිටු. ඉඳ. මේ පාර නම් වැටෙන්න ඕනේ ඈ. ආන් අරු යනවා. ඊ. අයියෝ මාත් මගෙත් ඉතින් හැරවිල්ලියක් පලන් ගියා කෝට්ටි ගියා වගේ තමයි. ඔය ප්‍රස්තාව පිළිවෙල වලට කොපිරයිට් වදින්නේ නෑ නේද? කොපිරයිට් වදිනා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. නැත්නම් ආයෙ පාරක් ඉතින් කියන්න නැතුව හරි ඉන්න පුළුවන්. ඔය හිටු ඉඳ. අම්මට හොඩු. ඒ පාර නම් වැටුණා. අද ඔකා හප්පලා බලන්න. අනේ ආච්චි සොරි ඈ. ආච්චි උඩින් ගියා. තව පොඩ්ඩෙන් අයියා කෙනෙකුත් යනවා උඩින්. දීපිය මෙහාට මල්ල. අම්මා දුවපන් උගේ බයික් එකේම යන. දැම්ම කොහොමද? උඩ කොහොමද දැනෙනවද? ආ දැනෙන්නේ විදියක් නෑනේ මෙල්ලනේ. යන්න යන්නේ. ආ මේ වැරදි පාරක් නේද? මට පිස්සුනේ. සෙල්ලිනුම දෙන්නේ හරි පාරෙන් හරි යනවා. ඔය තියෙන ගැම්මට අම්බෝ. චුට්ටක් කලින් කැපුවා නම් හැප්පෙන්නේ නැතුව ගැම්මට ගන්න තිබ්බේ ඉතින්. චුට්ටක් කලින් කැපුවේ නෑ. හිත හැප්පුණා. පොලිසියෙන් ළඟටම ඇවිල්ලා දන්නෙත් නෑ. කපලා ගන්න කපලා. ආ ආ යෝ. ගැම්මට. මම ගියා. අම්බෝ තව පොඩ්ඩක්. යකෝ ඒ සීයා නේද කලිනුම් මැරෙන්න ගියේ. මේක නම් මේ මැරෙන්නම ඉපදිච්ච එකද? ඕනේ නේ ඉතින් මැරෙන්න ඉපදෙන්නේ. මට හුඩු පොලිසියෙන් පන්නනවා ඔහොම පන්නන්න ඕනේ නෑනේ මං කියන්නේ. මට ප්‍රශ්නයක් පොලිසිය. කොහොමද ඔයගොල්ලෝ ඔය කාර් ඔක්කොම. ගණ්ඩ. ඕකේ අපි යන්. අක්කා කෙනෙක් දුවනවා. ආබාධිත මාමේ පැත්තකට වෙන්න. දැන් මං මේ කාර් එක අරන් යද්දි ආබාධිත මාමේ හැප්පුණා තරහ වෙන්න එපා. තරහ වෙන්න දෙයක් නෑ නිවන් යනවා නේ. ආ හැප්පුණේ නෑ නූලෙන් වගේ ගියේ. Wait a minute. ආ මේ අර GTA San Andreas එකේ ස්වීට් කාර් ඒ කාර් එක නේද? මං නම් ආස නෑ ඒ වුණාට. ඒක Vice City එකෙත් තියෙනවද? ඔව් නේ මේ තියෙන්නේ. මං හිතුවේ ඒක San Andreas එකේ සිග්නේචර් කාර් එකක් කියලා. සිග්නේචර් රෙඩ්. මං නම් ඒ කාර් එක පේන්න බෑ. ඒක හරිම ස්ලෝ. ටිකක් මේ ගිය නෑ හැබැයි හුඩ් එක හුල එකේ ගියා. ය ය ය ය. සී කාරයා ගාවට යන්න තියෙන්නේ, ගිහිල්ලා හැංගෙන්න තියෙන්නේ. එතකොට පොලිසියට මාව පේන්නේ නැල්ලු. පොලිසිය ඉතින් මොලයක් කියලා කනදක් තියා කනදක් කියලා මොලයක්වත් නැද්ද කොහෙද? පොලිසිය මේ ලං වෙන්න එපා. එහෙ ඉඳලා පට්ට ගහනවා, පහේ ඉඳලා ඉට්ට ගහනවා. දන්නවනේ ඉතින් ආ ඉන්න තැන. ආ ඉතින් සී කාරයා ගාව ඉන්නේ. නම දන්නවා නම් ලොකු දෙයක් මං. හැබැයි මං උගේ නම දන්නේ නෑ. මිෂන් පාස්ට් ගැම්ම කොහොමද? <coughs> උන් දැන් ටිකක් පස්සට ගියා. උන් දැන් ඔතන මාක් එක පෙන්නනවා. අන්න පෙන්නුවා ගියා. ගත්තා ඊළඟ මිෂන් එක බලමු. බලමු ඊළඟ මිෂන් එක ගැම්මක් අල්ලන්න පුළුවන් වේද කියලා. මං මේ මිෂන් එක ගහලා නවත්තනවා. චීටා. ගැම්ම ගහලා චීටා. චීටා චීටා චීටා. ආ ආ ආ අම්බෝ අම්බෝ. අපි හෙල්ත් එකත් අරන් යන 47 ඒ පාර තියෙන්නේ. ෆ්‍රී නේ මියා. ෆ්‍රී නේ ෆ්‍රී නේ. ෆ්‍රී. ආයෙත් පාරක් හුඩ් එක හුල ගියා. මේ හුඩ් එකට හුලඟෙන් නම් පුදුම මේ එකක් තියෙනවා. අපලයක්. කොහෙන්ද යන්න තියෙන්නේ? මෙහෙන් මෙහෙන්ද මෙහෙන්ද ඕනේ දානේ. මේ කඩන්න බැයිද? ආ බෑ. ආ, මෙහෙන් යන්න බෑලු. සෙලිනෝ මේ වෙන පැත්තකින් හරි යනවා. ඕකේ. වතුරත් ඉවරයි. හරි. ආ මේ අර ලාන්ස් අයියව නේද හම්බෙන්න යන්නේ. මම මේ මිෂන් එක කලින් ගහලා තියෙනවා ඩයස් අයියාගේ අයියාව ආරක්ෂා කරනවා වගේ සීන් එකක් තියෙන්නේ. අම්මට හුරු ලැම්බට්ට ආවා. ලැම්බෝගිනි නෑ නෙමෙයිද ඔහෙද? හැබැයි මං කියන්නේ ලැම්බෝගිනි. එච්චරයි. ලාන්ස් අයියා ආවා ගැම්මට. ඌත් උගේ කාර් එක සුදුයි, උගේ ඇඳුම සුදුයි, හැබැයි ඌ කළුයි. අන්න එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අවුලක් නෑ. මාට ඒ වෙන වැඩක් නෑනේ. හ්. ලාන්ස් කොල්ලෝ යන්. කොල්ලද අයියද මල්ලිද මොකෙක් හරි යන්කෝ. අයියේ මේ කාර් එක ඉන්ෂුරන්ස් කරලා නැත්තම් මේ වන්දි නෑ මං. කලින්ම කිව්වා. මොකද ඉතින් මගේ ඩ්‍රයිවිං ඕගොල්ලොත් දන්නවා, ලාන්ස් අයියත් දන්නවා ඇති. දන්නේ නැති වෙන විදිහක් නෑ මගේ යාළුවා. අම්බෝ කොහොමද මේ මගේ ඩ්‍රයිවිං? මොන ඩ්‍රයිවිං තිබ්බත් පොලිස් කාර් එක හප්පගත්තේ නැත්තම් මම සතුටින් සහ ආරක්ෂිතයි. නේද? ඕකේ. හරි. ආවා. අන්න ඩයස් අයියා එනවා. අම්මට අවුඩු ගැම්ම ගල් බඩාගේ. මේක බඩේ තඩි. මේක මොනවා කාලත් දන්නේ නෑ මෙච්චර තඩි බඩක් හදාගත්තේ. මෙයාලා කතා කරන විදිහ තමයි අමාරු. හැමතිස්සෙම වැලමිඩ් එක වැලමිඩ් කරන දුවන විදිහක් මරු. මොකක් හරි ඩීල් එකක් කර සීන් නම් මං හිතන්නේ මෙතන තියෙන්නේ. ඒකට මැර සෙට් එකක් ඇවිල්ලා වාත වෙනවා. උන්ට තියලා හොඳ වයින් පාඩමක් උගන්වන්න තමා මට පැවරිලා තියෙන්නේ. ඕකේ.. වරෙන් යකෝ වරෙන්. වරෙන් යකෝ අන්න එනවා. වරෙන් වරෙන් තොට දෙන්නම් අද. බැවි ආ ඉඳ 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 තොට ඉඳ තොත් ඉඳ තොටත් ඉඳ ඊ ඉඳ. ආන් අනිකත් ආවා. ඔය හිටු. ඉඳ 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 තොට ඉඳ. ගැම්මට කෝ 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 මේ අපි ගන් ටික ගමු. ඒ ගහ වෙඩි තියා වෙඩි තියපන් වෙඩි තියපන් මැරියන් මැරියන් තෝ මැරියන් තෝ මැරියන් තෝ මැරියන් මැරියන් කොදා මැරියන් කොදා මැරියන් ඒ මැරියා මැරියා මැරියන් තෝ ඒ ලං වෙන්නේ නෑ ඩයස් අයියට. තියෙන්නේ කුඩු එන්න ඉඳ ඉඳ. ඉඳ. ඒ ඔය යන්නේ මේ ටොමීගෙන් බේරෙන එක අමාරු වැඩක් නෙමෙයි, කරන්න බැරි වැඩක්. අම්මට උඩු බයික් කාරයෝ දෙන්නේ. බයික් කාරයෝ කියලා ලොකුද? බයික් කාරයන්ට වෙඩි කාරයෝ වෙන දෙන්නේ හරිද? ඒ අරු අර උස්සක් කියන්නේ මං ඒක දැන් දැක්කේ. ගැම්මට අර බයික් මුණ අල්ලේ තල්ලු. ඈ? ඒ කොහොමද අල්ලන්නේ? කොහොම වෙඩි තියනවා වෙඩි තියනවා තොට මං අද වෙඩි තියනවා. මේ ස්පීඩ් වැඩි නැද්ද අම්මෝ? නූලෙන් නූලෙන් නෙමෙයි පුතා හැප්පුණා. හෙල්ත් එක 13යි මරු. තව දෙපාරක් විතර හැප්පුණා ගමන්. මං ඩවුන් ද පල්ලා, පවුන් ද ඩල්ලා. මං ඔය කියන පද පෙරලි වැඩි ගණන් ගන්න එපා. තියන්න ටොමි අයියේ. තියන්න ටොමි අයියේ කිව්වට ඉතින් මං තමා කන්ට්‍රෝල් කරන්නේ. ඔය කිව්වට දන්නේ නැද්ද ඉතින්? සිනමැටික් ලුක් එකක් දෙන්න එපා. ඉතින් සිනමැටික් ලුක් එකක් නන් නෑ. නිකන් මොකා දෙකා වගේ යන්නේ. අබෝ. ඔහොම මං අහන්නේ ළඟ කපන්න හොඳ නෑනේ කියන්නේ නැතුව සිග්නල් එකක් දාලා කපපන්. හ්ම්. මැරි ඔන්නේ. පඳුරක් අස්සට ගියපුවා. ආ ඒ පාර නම් වැටුණා. යකෝ ඔච්චර පිටි එක වැටිලා වැටුණා. වැටුන්නේ නෑ. මේ තනකොළ ගස් ටික හැප්පිලා වැටෙනවා. මරුනේ. ආන් අර අර එහෙන් යනවා. ඔය හිටු. ඒ ඒ මේ මිස්සේ ආ මේ මේක මෙහෙන් යනවා. මේක මේ අට ගහන්න පුළුවන් වෙනවද? ඔය හිටු ඉඳ. ඊ වැදුන්නේ නැද්ද? මාර් බුලෙන් යකෝ. මුට යකෝ හින ගහන්න එපා. ඔය හිටු. I'm coming for you. Tommy is ඒ පැත්තෙන් නයින් යන්න ඕනෙත් නෑ වගේ. මොකද ඉතින් ඕක ආයෙ පාරක් මෙහාට එයිනේ. හ්ම් වරෙන් කොතෝ. අල්ල දෙන්නේ හොම්බයි කටයි බොම්බයි මොටයි වෙන්න. ඔහි හිටු. ආන් අර අර හෙට යනවා. මං හිතුවේ ඉස්සරහින් ඇවිල්ලා ඕක කුඩු කරලා දාන්න. අඩේ සීකාරයාගේ ගෙවල් හරිය නේද? ඒ බං ඌ මං නවත්තලා මේ තාත්තේ වලියට බහි කිව්වේ. මේක නෙමෙයි. හරියන්කෝ බං. මේකට වදින්නෙත් නෑ බං. මොකෙද්ද මන්ද? හ්ම්. අම්මෝ මොලේ. ආ. මගේ ඩ්‍රයිවිං ඉතින් සුපිරිනේ. අති විශිෂ්ටයිනේ. දැන් ඕක අල්ලගන්න බැරි වුණොත් කවුද වැරදි? සී අයියා, සී අයියා. මම නම් නෙවෙයි, සී අයියා තමයි වැරදි. සී අයියා මට කිව්වේ. පොඩ්ඩක් ඩ්‍රයිවිං හොඳ එක්කෙක් බලලා තෝරගන්න තිබ්බනේ. ඕක කොහොමද මම දන්නේ. මේක යකෝ කපනවා කියන්නේ හැරවිලා ඉතින් එතනින් නෑ හැරෙව්වේ නැත්තම් ඒක මුහුදේ ඒක වෙනම කතාවක්. මට ඉතින් උන් හරවනවා කියලා ඔහොම හරවන්න ඕනේ නෑනේ මං කියන්නේ. හනි හනි. මේ ගණන් ගියා අර බයික් එක හොයන්නත් නෑ. සුපිරි. දැන් නම් කෙලවෙයි වගේ. අර මේ පැත්තෙන් මේ පැත්තට එනවා නේද? වරින් ඈ ඒ ආන් අර එනවා. යමන් යමන් ටොමි අයියේ ගැම්ම ගන්න යමන්. පයින් ගිහිල්ලා ඉතින් අල්ලන්නේ නෑනේ. හ්. කෙලවෙන පාටක් තියෙනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න. අಯ್ಯෝ சாமினே எனக்கு வேண்டாம். යන්කෝ ඉතින්. මේක නම් කෙලවෙයි වගේ. අයියෝ.. කොහොමද මේවා බලන්නේ? නෑ ඉතින් මේක වීඩියෝ එකට දාන්නත් එපා. හායා මං අනේ කන තොප් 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 මැරියා තොප් මැරියා මැරුන්නේ නෑ අනේ මැරියා. අනේ මේ සීයා කෙනෙක්ද බලන්නේ නෑ නේ මයිකල් ජැක්සන්ද කොහෙද? එහෙනම් ගයිස් වීඩියෝ එකේ අවසානයටත් අපි ගොඩ බොහෝම ළඟා වෙලා ඉන්නේ. මුව මරලා මම මේ වීඩියෝ එක නතර කරන්න..